උණුසුම් පුවත් ලද සනින් රැගෙන එන අපේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. ලිට්‍රෝ ගෑස් අද දිනේ බෙදා හැරීම සිදු වෙනවාද නැද්ද සම්බන්ධයෙන් සමාගමෙන් ජනතාවට ප්‍රකාශයක්. ලිට්‍රෝ ගෑස් සමාගම ගෘහස්ත ගෑස් සිලින්ඩර් අද දිනේ බෙදා නොහරින බව එම සමාගම පැවසීය. ගෑස් සැපයුම නැවත ආරම්භ කරන තෙක් පෝලිම් වල රැඳී නොසිටින ලෙසද ජනතාවගෙන් ඉල්ලා සිටී. මෙන්න එම පුවත නැවතත්. ලිට්‍රෝ ගෑස් සමාගම ගෘහස්ත ගෑස් සිලින්ඩර් අද දිනේ බෙදා නොහරින බව එම සමාගම පැවසීය. ගෑස් සැපයුම නැවත ආරම්භ කරන තෙක් පෝලිම් වල රැඳී නොසිටින ලෙසද ජනතාවගෙන් ඉල්ලා සිටී. මෙවැනි පුවත සනින් දැනගන්න අපේ YouTube චැනලේ subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔබේ වටිනා අදහසත් comment කරගෙන යමු. කලවරේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් news එකක් දාපු ගමන් ඔයාලට බලන්නත් පුළුවන්. වීඩියෝ වටිනා නම් අනිත් අයටත් පේන්න share කරන්න අමතක කරන්න එපා.